ඇයි තමන්ගේ තරංගේ තමන් වන දාඩ කවුරුත් නෑ තෝරන්න 1 2 3 වැදගත් වෙන්නේ බැර වෙන බින්දු ගාන ගොඩක් දේවල් දැක්ක මේ ඇස් බර වුණ කවුරුත් නෑ මම වගේ මගේ පරපුරේ උන් දන්නවා මං වෙන තැනක පැලවුණේ පන්න පන්න කෑවේ දන්න දන්න උන් නොදන්න උන් තමයි දිනද්දි සැමරුවේ සියල්ල වෙනස් වෙලා බ්‍රදර් එදා ඒ කානේ මං අද දැනෙවි ළඟ ළඟම මගේ පේලි මරණ මිනි ඇවිලෙන ගඳ මම වදන් මවන්නේ තාලෙට ඒ තාලේ ඊළඟ කාලෙට හරිම වෙලාවට බැහැලා වැඩ පෙන්නලා මේ අක්කා යනවා ආයෙත් විමානෙට වෙන්නේ කලාතුරෙන් වගේ සදාම් හුසේන් චරිත දෙකෙන් ජීවත් වෙන්නේ ඇයි බං අමාරුවෙන් විඳින්න යෝනේ මං ගෙනාපු ආයුෂ පෙන්නන්න අවශ්‍ය නෑ බොරු ආයුධ මත්‍රව කැලැවේ වලසු නඩු හොයන් ඉද්දි තමන්ව යාළුවෝ ගාවුඩ අත දීපු උන්ට ගරු කළත් පාවිච්චි වෙන්නේ නෑ මං බය වෙලා. කියන්න ගොඩක් දේවල් තියෙනවා. එක එක කියන්නම්. Yeah. Hey, guys. මේ කුසුම ලතාගේ පුතා ගැන හැදු කතා. උපලිගේ පොඩි එක වෙනස් වූ වල් සදා. අයියාගේ රස්නෙන් බත් වුණා මල්ලි හල උඹලාගේ සතේ. කියන්න ගොඩක් දේවල් තියෙනවා. එක එක කියන්නම්. Yeah. Hey, guys. මේ කුසුම ලතාගේ පුතා ගැන හැදු කතා. උපලිගේ පොඩි එක වෙනස් වූ වල් සදා. අයියාගේ රස්නෙන් බත් වුණා මල්ලි හල උඹලාගේ සතෙන් ගත්තේ මං මත් වුණ කාලේ මගේ කතාව වෙනස්. දෛවයේ ඉඹුලන බින්දු ගාන වැඩි වෙද්දි අඩු වුණා සින්දු ගාන මයික් එකට වඩා ලං වෙන්න ගත්තා සිංගුරන. එතෙන් පස්සේ ඉස්සුවේ වීදුරු වත් සම්මාන පොල් පෙති මත් පෙති එකට පටලන් උඹ යන්නේ චිත එකට ළඟ වුණා තනවන් නායෙන් ඇත ඇති කුඩු වෙන්න සුදු වතුරක් ඊයේ බැන්න සොරි අම්මේ පොඩ්ඩක් වුණා කලවම් කේසර අපන් උඹේ පාස්පෝට් ආදරේ ඔහොම බොන්න ගත්තොත් ඉතින් උඹ ෂෙනික් ඉන්නරේ දින්න එදා කිව්වේ අක්ක බලන් කැරි තරහින් සොරි සර් උඹේ නම් කව මං එරි මං ගණන් වොඩ්කා ගෙන්න ගත්තේ මං රුසියාවෙන් මැගි කාලා ගෙන්නුවා රාමෙන් කොරියාවෙන් රටවල් ගොඩකට ගියා මට නෑ සිහිය නෑ දවල් දැක්ක අඩුයි ගොඩක් දවස් දැක්කේ මං රෑ. ඔයගොල්ලෝ දන්නේ නැති සමහරට ස්මෝකියෝ කියන රැපර්. එයා එක සින්දුවක කියනවා හරි ලස්සන කතාවක්. ඒක මට මාර විදිහට ෆීල් වුණා. එක තැනකදී එයා කියනවා වතුර තියෙන කල් විතරයි විලක ඉන්න කැමති මාළු. වතුර හිඳුණු දාට දෙවරක් නොසිත දාන ක්ෂණික මාරු. ඔයාට මම මේ කියද්දී කතාව තේරෙනවා ඇති නේද මොකද්ද අදහස කියන එක. ළමයි ඒකේ කියන්නේ අපිට දේවල් තියෙනකන් විතරයි සමහර මිනිස්සු අපිත් එක්ක ඉන්නේ කියන එක. අපිට දේවල් නැති වුණාම ඒ මිනිස්සු ඒ අවස්ථාවාදියෝ ක්ෂණික අපෙන් ගැලවිලා මාරු වෙනවා කියන එක. ස්කන්ධෙ වැළලිලා නම් උඹ ළඟ ඉන්නේ වැරදි යාළුවා. වතුර තියෙන කන් විතර විලක ඉන්න කැමති මාළුවා. වතුර හිඳුන දා දෙවරක් නොහිත දානවා සැනික මාරු.